ඕන බස් එකට ඕන බඩු, වීල් එකට ඕන බඩු, ඩිෆෙන්ඩර් වාහන මොඩිෆිකේෂන් අයිටම්, ෆොග් ලයිට් අයිටම් ඕන එකක් මෙතන ගන්න පුළුවන්. හෝල්සේල් හොඳම ප්‍රයිස් එකට ගන්න පුළුවන්. හරි එහෙනම් බොහොම ස්තුතියි අපිට කියන්නකෝ. මෙතන තියෙන ඔක්කොම රූපවාහිනී ගුවන් විදුලි අමතර කොටස්. රූපවාහිනී ගුවන් විදුලි අමතර කොටස්. ඒ කියන්නේ මොන වගේ දේවල්ද? LED TV වලට. දැන් ඇවිල්ලා ඉන්නවා අනුර මහත්මයාගේ අනිත් ෂොප් එකට. අපිට කියන්නකෝ මේ ෂොප් එකේ තියෙන මොනවද අයිටම්ස්? ඔක්කොම LED අයිටම් තමයි තියෙන්නේ. ඔක්කොම කියන්නේ electronics items. එතකොට අපි ගාව resistor, capacitor, milers, LED wholesale ඔක්කොම තියෙනවා අවශ්‍ය electronics. ඕගලන්ට පිටකොටුවට ඇවිල්ලා ඕනම දුර්ලභ බඩුවක්, නැති බඩුවක්, වෑල් එකේ ඉඳන්, රෙකෝඩ් ප්ලේයර් එකේ නීඩල් එකේ ඉඳන්, ජපන් බඩු, ඉංග්‍රීසි බඩු ගන්න ඕන නම් එකම තැන මගේ කඩේ විතරයි. ඒ කියන්නේ දැන් ඔයාලගේ නිවසේ තියෙන LED bulbs තියෙනවනේ. ඔයාලා දන්නවද රිපෙයාර් කරන්න පුළුවන් කියලා? ඒ රිපෙයාර් කරන්න පුළුවන් තැනකට ආවොත් එහෙම තියෙනවා saman electronics කියලා ෂොප් එකක්. ඒ ෂොප් එකේ මේ LED බුදු රැස් වලලු බල්බ් බෙල් ඒ වගේ දේවල් තියෙනවා. YouTube channel එකට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. අපි අද ඇවිල්ලා ඉන්නේ පළවෙනි හරස් විදියේ තවත් එක් පැත්තකට. අපි මීට කලින් වීඩියෝස් කීපයක් ඉදිරිපත් කරා ෆෝන් ඇක්සසරිස්, ෆෝන් රිපෙයාර් කරන තැන් සම්බන්ධව. මේ වීඩියෝ එක අපි ගෙන්න යන්නේ ඔයාලට ඉලෙක්ට්‍රොනික අයිටම්ස් සම්බන්ධව පොඩි අයිඩියා එකක් දෙන්න. අපි දැන් තියෙන්නේ පළවෙනි හරස් විදියේ 88 මාකට් එකේ. අපි ගිහිල්ලා බලමු මේකේ ෆ්ලෝස් 4ක් තියෙනවා. අපි මේ ෆ්ලෝස් වලට ගිහිල්ලා බලමු මෙයාලගේ මොනවද තියෙන ඉලෙක්ට්‍රොනික අයිටම්ස් කියලා. අපි මේ 88 මාකට් එක එන්ට්‍රන්ස් එකේම එන්ට්‍රන්ස් වෙනකොටම අපිට හම්බ වෙනවා ෂොප් එක සම්සම් කියලා. බලමු අපි මේ ෂොප් එකේ මොනවද තියෙන්නේ කියලා. ඉලෙක්ට්‍රොනික අයිටම්ස් ගොඩක් තියෙනවා වගේ තමයි පේන්නේ. අපිට කියන්න ඔයාලා මොනවද මොලගේ තියෙන අයිටම්ස්? අපේ ෂොප් එකේ තියෙනවා vehicle modification item තියෙනවා. අනිත් එක LED parties item තියෙනවා. showroom වලට දාන item තියෙනවා. ඒ item තමයි අපි කරන්නේ. අපිට කියන්න ඔයාලා wholesale retail දෙකම කරනවා. wholesale තමයි වැඩියෙන් කරන්නේ. retail ඉතින් තුකම් කරනවා. හැබැයි කාඩ් ගන්න ඕනේ. කාඩ් ගන්නවා. සාමාන්‍ය මේ වගේ LED පටි ගන්නවා නම් මේ වගේ එකක් කොහොමද වෙන්නේ ප්‍රයිස් එක අපිට කියන්න පුළුවන්ද? හෝල්සේල් ගන්නකොට මේක කැල්ලක් 100යි. ඔව්. මේ 20ම ගන්න ඕනේ. මේකේ එක එක රේන්ජ් තියෙනවා. දැන් බස් එකට ගාන ඒවා තියෙනවා, නේම් බෝඩ් එකට ගාන ඒවා තියෙනවා. එහෙම තියෙනවා කැටගරිස් අනුව ගාන වෙනස් වෙනවා. ගාන වෙනස් වෙනවා. ඒකින්ද ඔයාලට හෝල්සේල් එහෙමත් මේ වගේ LED එහෙම ගන්න පුළුවන්. මෙතන LED items ගොඩක් තියෙනවා. මම දැක්ක මේ මෙතන මේ මම හිතන්නේ මේක වාහනයකට එන එකක් නේද? ඔව් මේක ඩිෆෙන්ඩර් එකට එන බාර් එකක්. ඩිෆෙන්ඩර් එකෙන් ලයිට් බාර් එකක්. ලයිට් බාර් එකක් වාටර්. මේක කොහොමද සාමි ප්‍රයිස් එක? මේක 14මාරයි. 14මාරයි. හෝල්සේල් ගන්නකොටම 14මාරයි. 14මාරකට ගන්න පුළුවන් මේක. හරි ඒ වගේම මෙතන තියෙනවා හෝන් තියෙනවා, සිග්නල් ලයිට්ස් තියෙනවා, ඒ වගේ ගොඩක් අයිටම්ස් තියෙනවා. ඔයාලා මේ ෂොප් එකටත් ඇවිල්ලා බලන්න කොහොමද මේක විස්තර කියලා. අපිට අඩු කරලා එහෙම දෙන්න පුළුවන් නේ එන කට්ටියට. අනිවාර්යෙන්. හොඳටම අඩු කරලා දෙන්න පුළුවන්. ඕන බස් එකට ඕන බඩු, වීල් එකට ඕන බඩු, ඩිෆෙන්ඩර් වාහන මොඩිෆිකේෂන් අයිටම්, ෆොග් ලයිට් අයිටම් ඕන එකක් මෙතන ගන්න පුළුවන්. හෝල්සේල් හොඳම ප්‍රයිස් එකට ගන්න පුළුවන්. හරි එහෙනම් බොහොම ස්තුතියි අපිට තවදුරටත් ටික දුන්නාට. Thank you. හරි thank you. 88 මාකට් එකේ එන්න තැනම අම්මාල් කියලා ෂොප් එකක් තියෙනවා. එතන මේ අයියා කෙනෙක් ඉන්නවා අපි පොඩ්ඩක් අහලා බලමු එයාගේ මොනවද තියෙන්නේ මෙතන ෂොප් එකේ අයිටම්ස් කියලා. මොනවද කියන්නකෝ ඔයා? මෙතන තියෙන ඔක්කොම රූපවාහිනී ගුවන් විදුලි අමතර කොටස්. රූපවාහිනී ගුවන් විදුලි අමතර කොටස්. ඒ කියන්නේ මොන වගේ දේවල්ද? LED TV වලට බෑක්ලයිට් එක තියෙනවා, බෝඩ් එක තියෙනවා, කේබල් අයිටම්. ඒවා සෑන්ඩ් අමතර කොටස් තියෙනවා. SMD IC ඉඳලා සෑන්ඩ් අපි ගොඩක් තියෙනවා. එතන මේ රිමෝට් එකෙන් පේන්න තියෙනවා. ඔව් රිමෝට් එක තියෙනවා. ඕන TV එකේ රිමෝට් එක තියෙනවා. ඕන රිමෝට් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ LED තියෙනවා, DVD තියෙනවා, සැටලයිට්. එම රිමෝට් එකම අපේ ගාව තියෙනවා. රූපවාහිනී සම්බන්ධ අමතර කොටස් ගන්න ඕන නම් මේ මහත්මයා හම්බෙන්නේ 88 මාකට් එකේ එන තමයි ඉන්නේ. ඕන එකක් තියෙනවා රූපවාහිනී ගුවන් විදුලි අමතර කොටස්. LED ඉඳලා පරණ TV වෙනකන් තියෙනවා. හරි. එහෙනම් බොයිස් උදේ අපිට තවදුරටත් දුන්නා. අපි දැන් 88 මාකට් එකේ උඩට යන්න හදන. උඩට ගිහලා බලමු උඩ මොනවද තියෙන්නේ කියලා. ෆස්ට් ෆ්ලෝර් එකට આવොත් මේකෙන් සම්පූර්ණ තියෙන ඉලෙක්ට්‍රොනික අයිටම්ස් සර්කිට් රෝමියා ගොඩක් දේවල් මේකේ තියෙනවා. මෙතන තියෙනවා අනුර ඉලෙක්ට්‍රිකල්ස් කියලා කඩයක්. අපි ඒකට ගිහලා බලමු කොහොමද කියලා.
අපි දැන් ඉන්නේ 80ට මාකට් එකේ ෆස්ට් ෆ්ලෝර් එකේ. ෆස්ට් ෆ්ලෝර් එකට ආවොත් එහෙම අනුර ඉලෙක්ට්‍රිකල්ස් කියලා ෂොප් එකක් තියෙනවා. මම හිතන්නේ ඒක බොහෝ අය දන්නවා. ඒකේ හිමිකාර මහත්මයාත් අපිත් එක්ක ඉන්නවා. අනුර ඉලෙක්ට්‍රිකල්ස් කියලා. මෙතනට මිනිස්සු එන්නේ ඇයි? ගොඩක් පරණ ස්පෙයා පාර්ට්ස් ගන්න. يعني ටීවී වල ඉලෙක්ට්‍රොනික ගොඩක් අයිටම්ස් වල මේ අපි ළඟ තියෙන අයිටම්. ඔබතුමාගේ ෂොප් එකට ආවොත් ගන්න පුළුවන් අයිටම් සම්බන්ධව මට පොඩි විස්තරයක් කියන්නකෝ. IC transistor ගොඩක් නොයෙකුත් ಜಾති තියෙනවා. يعني ස්පෙයා පාර්ට්ස් ගොඩක් ಜಾති තියෙනවා. ඉලෙක්ට්‍රොනික තියෙනවා. එතන මෙහා සම්බන්ධ වෙන්නේ සාමාන්‍යයෙන් මොනවද ඒ කියන්නේ? කොම ඉලෙක්ට්‍රොනික රිපෙයාර් වලට කැසට් රේඩියෝ ටීවී රිපෙයාර්ස් වලට තමයි ගන්න. කැසට් එක රේඩියෝ එක මොනවද සවුන්ඩ් එක නැතුව ගියා. ඒකට කතා කිරීම නැහැ. එතකොට ඒකේ ඉලෙක්ට්‍රික ඒ කියන්නේ රිපෙයාර් කරන කෙනා හොයලා බලනවා මොකද්ද මේකේ ප්‍රශ්නේ කියන එක. ඊට පස්සේ එයා හොයා ගන්න මේකයි දෝෂේ කියලා. එතකොට ඒ ස්පෙයා පාර්ට්ස් එක ඒගොල්ලෝ අරගෙන අපි ළඟට එනවා. ඒකට ඒ ස්පෙයා පාර්ට්ස් එක දැම්මම ඒ ලෙඩේ සනීපයි. ඒකින්ද ඒ වගේ ලෙඩ තියෙන ටීවී රේඩියෝ වලට අවශ්‍ය IC එහෙම ඔක්කොම මේකටවත් ගන්න පුළුවන්. මේ ෆස්ට් ෆ්ලෝර් එකට අමතරව අපි ඉලෙක්ට්‍රිකල්ස් අයිටම් තියෙන උඩ තට්ටුවේ. අපි උඩ තට්ටුවට ගිහිල්ලා බලමු කොහොමද කියලා. අපි දැන් ඇවිල්ලා ඉන්නවා අනුර මහත්මයාගේ අනිත් ෂොප් එකට. අපිට කියන්නකෝ මේ ෂොප් එකේ තියෙන මොනවද අයිටම්ස්? ඔක්කොම LED අයිටම් තමයි තියෙන්නේ. ඊළඟට ගන්න හවුස් බල්බ් එතකොට දැන් ඔය ඩෙකොරේෂන් කරනවානේ. ඩෙකොරේෂන් කරන LED ස්ට්‍රිප් අයිටම් ඒ වගේ ටියුබ් ලයිට් හැම જાතියම වගේ තියෙනවා. එතකොට ඉන්වර්ටර් අයිටම් බැටරි චාර්ජර් එහෙම එකක් තියෙනවා. එතකොට ඔබතුමා මේ බිස්නස් එක හෝල්සේල් රීටේල් දෙකම කරනවද කොහොමද? දෙකම කරනවා. එතකොට පහසු මිලට මිනිස්සුන්ට සපයනවා. බඩු සපයනවා. හරි එහෙනම් මේ මෙතනට આવොත් ඔයාලට පහසු මිලට LED items LED bulbs තියෙනවා light පටි ඒවා මේ ඔක්කොම මිලදී ගන්න පුළුවන්. දැන් LED bulb අපි පාවිච්චි කරනවානේ මේ කරන්ට් බිලට විසඳුමක් වශයෙන් මේ වගේ bulb ඔයාලා ළඟ තියෙනවා. සාමාන්‍ය price range එක කොහොමද කී ඉඳන් තියෙන්නේ? 100 to 700 900 වගේ. රුපියල් 100 ඉඳන් 700 800 දක්වා තියෙනවා. කියන්නේ ඇම්පියර් මේ වොට් ගානෙන් ගානට වැඩි වෙන්න තමයි තියෙන්නේ. වැඩි වෙනවා. රුපියල් 100 ඉඳන්ත් තියෙනවා බලන්න. මේක කරන්ට් ගියාම ඔක මේ charge වෙනවා. charge වෙන එක. ඔතන අර්ධිනේ බල්බ් එක තමයි. ඒ කියන්නේ normally කට් වුණාම කරන්න පුළුවන්. කට් වුණාම ඔටෝ ඔන් වෙනවා. ඔටෝ ඒක කොහොමද මේකේ මිල වෙන්නේ? ඒක රුපියල් 1300 විතරයි. 1300ක් වගේ. මිලකට ගන්න පුළුවන්. හෝල්සේල් ප්‍රයිස් එකද කිව්වේ රීටේල්ද? හෝල්සේල් ප්‍රයිස් එක තමයි. හෝල්සේල් රීටේල් දෙනවා නම් කොහොමද වෙන්නේ? රුපියල් 50 වෙනසක් තියෙනවා. හරි. මේ වගේ LED පටි තියෙනවා. මේ වගේ එකක් කොහොමද වෙන්නේ මිල? මේක කාඩ් එකක් මේක 10ක් තියෙනවා. මේකෙන් ගන්න ඕනේ මේ තියෙන මේකෙන් එකයි එන්නේ මේ. මේකෙන් එක 10ක් තියෙනවා. මේ එකක කැලක් යනවා සාමාන්‍ය 275ක් වෙනවා. රුපියල් 275ක් වෙනවා. මේ වගේ LED පටිත් තියෙනවා. මේ වගේ ඔය මම හිතන්නේ වාහන අලංකරණ උපකරණ වලට ගන්නවා මේවා. මේවා කොහොමද මිල වෙන්නේ? ඔය කැලක් රුපියල් 70යි 60යි 80යි ඔය ගණනවල යන්නේ. ඒ කියන්නේ මේ එකක්ද නැත්නම් මේ එකක් එක පටියක් රුපියල් 70ක් විතර. ඒ වගේ මිල එක එක ප්‍රයිස් වල තියෙනවා එක එක වෝට් ගණන් වල බල්බ් නේද? ඊය හැටියට තමයි යන්නේ. තියෙනවා. ඒතර මෙතන තියෙනවා මේ LED නේද? මේක කොහොමද වෙන්නේ මේ වගේ එකක්? මොකක්ද කියන්නේ විස්තර? ඔක නියොන් ස්ට්‍රිප් එකක්. ඔක 12 වෝල්ටේජ් ඔය බස් වලට දැන් ඔය හදන්නේ ළමයින්ගේ පොඩි පොඩි සර්කිට් වැඩ වලට හදන්නේ ඒ ඔය ස්ට්‍රිප් එකක් කපලා හදලා ගන්න හදා ගන්න. කපලා හදා ගන්න පුළුවන්. මේකේ කලර්ස් වෙනස් වෙනවා එහෙම. කලර්ස් වෙනස් වෙනවත් තියෙනවා. තනි පාටක් තියෙනවා. තනි පාට. මේ වගේ එකක් කොහොමද වෙන්නේ මිල? රුපියල් 1250කට වගේ ගන්න. 1250 වගේ ගන්න පුළුවන්. අර කලර් චේන්ජ් වෙන එකක් වෙන්නේ කොහොමද මිල? ඒකත් රුපියල් 1600ක් වගේ වෙනවා. 1600ක් වගේ වෙනවා. වෙනම කන්ට්‍රෝල්ස් ගන්න ඕනේ. ඒවලට ඒ බඩු ඔක්කොම තියෙනවා ඔයාලා. ඔක්කොම තියෙනවා. 12 වෝල්ටේජ් 24 වෝල්ටේජ් මේ පටින් නිකන් දුන්නට බෑ කන්ට්‍රෝල් එක දුන්නාම තමයි කලර් ඔක්කොම චේන්ජ් වෙන්නේ. එතකොට පොඩි බල්බ් බැල් ඒවා ඔක්කොම තියෙනවා. දැන් ඊයන් එහෙම ඕනේනේ පාස්සන්න බෝඩ් එකක් පාස්සන්න. එතකොට මේ වගේ ඊයන් මෙහෙම මෙයාගේ තියෙනවා. මේ වගේ කොහොමද ප්‍රයිස් එක පොඩ්ඩක් කියන්න ඕනේ. මේක ඊයන් කිලෝ එකක් තියෙනවා. මේක ඇවිල්ලා රුපියල් 9500ක් වෙනවා. කිලෝ එක. ඔව්. එතකොට කිලෝ එකෙන් පල්ලෙහා ග්‍රෑම් 100 වෙනවා රුපියල් 1000ක් වෙනවා. ග්‍රෑම් 25 250යි. ග්‍රෑම් 50 350යි. ඒ විදිහට ඒ වගේ ගණන් වලට යනවා. එතකොට සාමාන්‍යයෙන් මේ වගේ වයරුත් ඕන වෙනවනේ මේ ඉලෙක්ට්‍රොනික වැඩ වලට. මේ වයර් කොහොමද වෙන්නේ? එක රෝලක්
රුපියල් 700ක් වෙනවා. 700ක් වෙනවා. මීටර් 100ක් තියෙනවා. මීටර් 100ක් තියෙනවා. ඒතර මේ වයර් මොනවද භාවිත කරන්නේ? ඒක ස්පීකර් වයර් එකක්. ස්පීකර් වයර්. මේක කොහොමද වෙන්නේ ඒක මේ? ඇවිල්ලා 2700 2600 වෙන්නේ යන්නේ. 2250. 2250යි. මේක රුපියල් 2250ක් වෙනවා. ඒතර මේ තව LED බල්බ් එහෙම තියෙනවා. මේ බල්බ් එක කොහොමද මිල වෙන්නේ කොහොමද? බල්බ් එක 150යි. බල්බ් එක 150යි. මේක බල්බ් කීයක් වෙනවද? බල්බ් 10ක් තියෙනවා. බල්බ් 10ක් තියෙනවා. අපිට රීටේල් විදිහට ගන්න පුළුවන්. ඕන විදිහට දෙනවා අපි. ඔව්. එතන මේ මෙතන මම දැක්ක ලස්සන මේ අර මේක මේ වගේ අයිටම්. කොහොමද මිල? මෙතන මේ තියෙන. කොහොමද මිල වෙන්නේ මේකේ? මේක 100ක් තවද? නෑ ඒක රුපියල් 300ක් වගේ නේද? 300යි. 200ක් වගේ. මේක 300ක් වෙනවා. ඊට පොඩි එක තියෙනවා රුපියල් 200ක් වගේ වෙනවා. හැටියට යන්නේ. ඒ වගේ අයිටම්ස් ගොඩක් මෙතන තියෙනවා. ඔයාලා ආවොත් එහෙම 88 මාකට් එකට මේ ෂොප් එකේ තියෙන්නේ දෙවෙනි තට්ටුවේ. දෙවෙනි තට්ටුවට ආවොත් අනුර මහත්මයාගේ මේ ෂොප් එක තියෙනවා. එතනත් ඉලෙක්ට්‍රික් අයිටම්ස්, ඉලෙක්ට්‍රොනික අයිටම්ස් ගොඩක් තියෙනවා. ඒකින්ද ඔයාලා ඒවා බලලා ගන්න අවශ්‍ය පරිදි. අපි දැන් 88 මාකට් එකේ 3 වෙනි ෆ්ලෝර් එකේ ඉන්නේ. ෆ්ලෝර් එකේ මේකේ තියෙන්නේ ඉලෙක්ට්‍රොනික අයිටම්ස්. ගොඩක් තියෙනවා. ඔයාලා මේකට ආවොත් මේ හැමතැනම ඇවිදලා බලන්න. ඔයාලට අවශ්‍ය දේවල් මිලදී ගන්න පුළුවන් මෙතන තාම. මේක 3rd ෆ්ලෝර් එකේ තියෙන තව ෂොප් එකකට අපි ආවා. මෙතන අපේ සහෝදරියක් ඉන්න අපි අහලා බලමු මේ ෂොප් එකේ මොනවද ඔයාලා විකුණන්නේ කියලා. අපිට පොඩ්ඩක් කියන්න. අපි ඔක්කොම විකුණන්නේ ඉලෙක්ට්‍රොනික්ස් items. එතකොට අපි ගාව resistor, capacitor, milers, LED wholesale ඔක්කොම තියෙනවා අවශ්‍ය ඉලෙක්ට්‍රොනික වර්ග ඔක්කොම ටික. ඔක්කොම තියෙනවා. ඒකින්ද ඒ වගේ items ගන්නවා නම් 88 මාකට් එකේ 3 වෙනි තට්ටුවට આવොත් මේ ෂොප් එකත් පොඩ්ඩක් බලන්න. මේ ෂොප් එකේ නම Alpha. 88 මාකට් එකේ 3rd ෆ්ලෝර් එකට આવොත් තව ෂොප් එකක් තියෙනවා Neyon Electronics කියලා. මේ ෂොප් එකේ මොකක්ද විශේෂත්වයක් තියෙනවද? අනිවාර්යෙන් විශේෂත්වයක් තියෙනවා. ඔව්. පළවෙනියෙන්ම කියන්න ඕනේ මේක 3 වෙනි පරම්පරාව. මගේ පළවෙනි පරම්පරාව 1950යි. ඔව්. මගේ 100. ඊට පස්සේ 1950 ඉඳන් 1970 වෙනකන් 100ගෙන් පස්සේ තාත්තට දුන්නා. 1970 ඉඳන් 2000 වෙනකන් මගේ තාත්තා කරා. 2000 ඉඳන් මම පටන් ගත්තා 2023 වෙනකන් මම අවුරුදු 23ක මට අත්දැකීම් තියෙනවා. ඒ කියන්නේ පරම්පරා 3ක්. 1950 ඉඳන් මේ මුළු පිටකොටුවේම පරණත පළවෙනිම කිව්වොත් ඒක හරි. ඉතින් ඇත්ත වශයෙන්ම කියනවා නම් ඔයගලන්ට අපි තමයි මේ ඉලෙක්ට්‍රොනික වලින් පයිනියර්ස්ලා. පළවෙනිම ලංකාවේ. පළවෙනිම රේඩියෝ එකක් ලංකාවට ගෙන්නුවේ අපගේ සීයා ජෙනරල් සීමන්ස්. එතකොට ඒක තමයි හිස්ටරි එක. ඉතින් ඕගලන්ට පිටකොටුවට ඇවිල්ලා ඕනම දුර්ලභ බඩුවක් නැති බඩුවක් වෑල් එකේ ඉඳන් රෙකෝඩ් ප්ලේයර් එකේ නීඩල් එකේ ඉඳන් ජපන් බඩු ඉංග්‍රීසි බඩු ගන්න ඕන නම් එකම තැන මගේ කඩේ විතරයි. ඒ කියන්නේ මගේ කඩේ තියෙන බඩු මේ මුළු ලංකාවේ කාගාවත් නැහැ. මුළු කොළඹින්ම නැති බඩු කරන්නේ මම විතරයි. මම කරන්නේ සේවයක්. මෙතන ඉන්න මුළු මිනිස්සු හැමෝම කස්ටමර්ස්ලා දන්නවා මං කවුද කියලා. පරණ මිනිස්සු විශේෂයෙන්ම මම දන්නවා. ඉතින් අත් වශයෙන්ම ඔයගන් කරන්නේ සේවයක්. ඒ සේවය ගොඩාක් ඔයගලන් මේක බලන කට්ටියට ගොඩාක්ම යූස්ෆුල් වෙයි කියලා මම හිතනවා. මොකක් කල ඉලෙක්ට්‍රොනික දෙයක් ගන්න ඕන. ඉස්කෝලේ යන ළමයාට ඉඳන්ම බඩු මුට්ටුව සේරම තියෙනවා. ඉස්කෝල ළමයාට ඉගෙන ගන්න නම්බර 1 ඉඳන් ඉලෙක්ට්‍රොනික පොතේ ඉඳන්ම තියෙනවා. උදාහරණයක් විදිහට මේ බලන්න. මේ පොත ගත්තොත් ළමයෙකුට ඉගෙන ගන්න පොත. ඒ ඉඳන්ම ඉස්කෝලේ යන ළමයි පවා එනවා බඩු ගන්න. එතකොට සෑම දෙයක්ම මුල සිට අග දක්වාමත් නැති බඩුවක් ගන්නත් මා ළඟට આવොත් ගන්න පුළුවන්. මම කරන්නේ වෙනම දෙයක්. මේ මුළු මාකට් එකෙම නැති බඩු. මම යන පාරේ කවුරුත් නැහැ. හැමෝගාම තියෙන බඩු මා ගාව නැහැ. මා ගාව තියෙන්නේ මොනවද? නැති බඩු. ඒ කියන්නේ නැති බඩු තමයි මිනිස්සුන්ට ඕන කරන්නේ. ඒ බඩු ටික ගන්න ඕන නම් මිනිස්සු වෙනවා මවම හොයාගෙන. ඉතින් මම හිතනවා මේක ගොඩාක්ම යූස්ෆුල් වෙයි කියලා. මේක බලලා මිනිස්සුන්ට මොන හරියෙන් මගෙන් උදව්වක් ප්‍රයෝජනයක් ගන්න ඕන වුණොත් ඒක ගොඩාක් යූස්ෆුල් වෙයි. අපිට තමයි ෆෝන් නම්බර් එකක් පොඩ්ඩක් කියමු අපි. අනිවාර්යෙන් දෙන්න. කියන්නකෝ බලන්න. මේ තියෙන්නේ මගේ කඩ දෙකක් තියෙනවා. ඔව්. කොළඹ මගේ ෂොප් එක. අනිත් බ්‍රාන්ච් එක තියෙනවා නුගේගොඩ සුපර් මාකට් එකේ. සුපර් මාකට් එකේ. ෆෝන් නම්බර් එක අපි කියමු. ඔව් කියමු. මගේ මොබයිල් නම්බර් එක තමයි 07851685542. ඒකෙම WhatsApp උත් ඉන්නවා. ඔයගලන්ට මොන හරි දැනගන්න ඕන ඉන්ෆර්මේෂන් WhatsApp කරලා මට මෙසේජ් එකක් දාන්න මම රිප්ලයි අනිවාර්යයෙන්ම කරනවා. පොඩ්ඩක් බිසි. නමුත් මම පුළුවන් හැම වෙලාවකම ඔයගලන්ට රිප්ලයි කරනවා. මොකද මම හම්බ කරන්නේ මිනිස්සු සල්ලි නෙමෙයි. මගේ යුතුයකම පළම ආදර්ශය තමයි මිනිස්සුන්ට සේවය කිරීම. මොකද ඒක අපේ පරම්පරාවෙන් ආවිල්ලා තියෙන නිසා අපිට කියලා දීලා තියෙන අපේ දෙමව්පියපුවා මිනිස්සුන්ට උදව් කරන්න. සේවය කරන්න. දැක්කනේ ඒකින්ද අපිත් ඔයාලට උදව්වක් වශයෙන් මෙතුමගේ ෂොප් එක ගැන විස්තර කිව්වා.
එහෙනම් ඔයාලට අවශ්‍ය දෙයක් තිබ්බොත් මෙතුමගේ ෂොප් එකට ඇවිල්ලා මිලදී ගන්න පුළුවන්. Neyon Electronics එකට ආපු කස්ටමර් කෙනෙක් ඉන්නවා. අපි එතුමගෙනුත් අහලා බලමුකෝ මේ ෂොප් එක සම්බන්ධ විස්තරයක් කියන්නකෝ. මම මේ පිටකොටුවේ හැමතැනම මේ බඩුවේ මේ පොඩි වොලියුම් කන්ට්‍රෝල් එක මම ඒක හෙව්වා. කොහෙවත් නෑ මට කීප දෙනෙක් කිව්වා Neyon Electronics යන්න කියලා. මම එනකොට ඔයගොල්ලෝ මෙතන ඇවිල්ලා ඉන්නවා. මේ එතුමා ගෝ එක තියෙනවා කියලා. බොහොම ස්තුතියි. මම බොහොම හැපි ගැන. දැක්ක නේද? ඒකින්ද thank you. මේ ෂොප් එකට එන්න. මෙතුමාගේ ෂොප් එක. එන්නකෝ. බලා ගන්නකො හැඩරුවත් කොහොමද කියලා වටිනවනේ. ඒකින්ද ඇවිල්ලා බඩු මිලදී ගන්න යන්න. දැන් ඔයාලගේ නිවසේ තියෙන LED බල්බ්ස් තියෙනවනේ. ඔයාලා දන්නවද රිපෙයාර් කරන්න පුළුවන් කියලා? ඒ රිපෙයාර් කරන්න පුළුවන් තැනකට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. ඕනම LED බල්බයක්. ඕනම LED බල්බයක් රිපෙයාර් කරගන්න පුළුවන් මේ මල්ලි ළඟට ආවොත්. ෂොප් එක තියෙන්නේ කොතනද? මේ ෆෙස්කෝ ස්ටේඩ් එකකින් 88 බිල්ඩින් 3 වෙනි තට්ටුව. 3 වෙනි තට්ටුව. 88 බිල්ඩින් එකේ 3 වෙනි තට්ටුවේ ඉන්නේ මේ මල්ලි. නම්බර 16. ඒ ෂොප් එකට ආවොත් ඕනම බල්බ් එකක් රිපෙයාර් කරගන්න පුළුවන්. අපිට විස්තරයක් කියන්න කොහොමද වැඩේ වෙන්නේ? පිට යනවා මේ සාමාන්‍ය ඔය LED බල්බ් එක මොකක්ද රිපෙයාර් කරන්න වෙන්නේ? මේ PCB item තමයි පිච්චෙන්නේ. ඔව්. අරක රිප්ලේස් කරලා අලුත් එක දාලා මාස 3ක් වරඩින් දෙනවා. අදලා. මාස 3ක් වරන්ටි දෙනවා. දෙනවා අදලා. අදලා. කවුරු දෙන්න මම දෙන්න අර මට ෂුවර් කියලා අදලා දෙන්න. ඒකින්ද ඔයාලගේ ගෙදර මේ LED බල්බ්ස් එතකොට රීචාර්ජබල් ලයිට් බල්බ් ඔක්කොම ඕන එකක් අරන් එන්න. ඉන්වර්ටර් හදනවා. ඉන්වර්ටර් හදනවා. තව මොනවද හදන්නේ? ඉන්වර්ටර් බෆල් කාර් සෙට් ඒ ඕන එකක් හදලා. හරි. ඒකින්ද මේ මල්ලි ළඟට ඇවිල්ලා රිපෙයාර් කරගන්න. කොටු යාව. අසුවට මාකට් එකේ තර්ඩ් ෆ්ලෝර් එකට ආවොත් එම තියෙනවා සමන් ඉලෙක්ට්‍රොනික්ස් කියලා ෂොප් එකක්. ඒ ෂොප් එකේ මේ LED බුදු රැස් වලලු බල්බ් බෙල් ඒ වගේ දේවල් තියෙනවා අපිට පේන්න. අපි පොඩි විස්තරයක් අහලා බලමු මොනවද යාලා කරන්න කියලා. අපිට කියන්නකෝ. මොකද වෙන්නේ මේ ෂොප් එකේ? බුදු රැස් මාලා තියෙනවා, ෆයෝඩ් බල්බ් තියෙනවා, මේ දෙවි පින්තූර තියෙනවා. මේ වගේ පින්තූරක් හදා ගන්න පුළුවන්. ඔව් මේ හදා ගන්න පුළුවන්. ඒ සක්කිකට මේ බල්බ් බෙල් එහෙම දානවනේ. එතකොට ඒවා අපිට ඕන බල්බ් ගානක් දාලා හදා ගන්න පුළුවන් ඔයාලට පුළුවන්. හරි. එතකොට මේ වගේ බුදු රැස් වලල්ලා කීයක් විතර වෙනවද මිල? ඕක 12ක්. 12000ක්. මේක 12000ක් වෙනවා. මේ වගේ ලොකු එකක්? ඕක 27500ක්. 27500ක් වෙනවා. ඕන ප්‍රමාණයකට හදා ගන්න පුළුවන්. ඒ වගේ හදපු අයිටම්ස් මෙතන ගොඩක් තියෙනවා. මේ තව මේ බුදු කුටිය තියෙන පිරිත් කියන්නේ. ඒවත් තියෙනවා. දැන් අපිට මේ ෆෝන් නම්බර් එකක් කියන්නකෝ. මේ වගේ ඕඩර් එකක් එහෙම කවුරු හරි දෙන්න ඇහුවොත් එහෙම. දෙකක් දෙන්න. කාඩයක් දෙන්නකෝ. හරි. මෙයාලගේ නම්බර් එකක් තියෙනවා 071යි 583යි 72යි 55. මේ නම්බර් එක කතා කරලා මෙයාලට කියලා මේ ඕඩර් එකක් දෙන්න පුළුවන් මේ විදිහට හදන්න කියලා. එහෙනම් අපි හිතනවා ඔයාලට ඉලෙක්ට්‍රොනික අයිටම්ස් සම්බන්ධව අයිඩියා එකක් එන්නේ නැති කියලා මේ වීඩියෝ එකේ. ඒකින්ද අපේ channel එකත් එක්ක හැමදාම ඉන්න. ඒකට මේ වගේ වටිනා වීඩියෝ ඔයාලට නැරඹීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. From with channel එක subscribe කරලා bell icon එක click කරන්න. එහෙනම් ජය වේවා.